යෝ යෝ ගයිස්, ඉතින් මොකද වෙනකො සෙට් එක නම් ඉතින් අද තව 4K ආවත් වීඩියෝ එකක් වෙනදා වගේම. ඉතින් අද ගෙනලා තියෙන සුපිරි සුපිරි වීඩියෝ එකක් තමයි. ඉතින් අද ගෙනලා තියෙන්නේ අපිට රිටර්න් කරලා තියෙනවා පරණම පරණ සුපිරිම සුපිරි 6 SOD incubator සහ M16 incubator. ඉතින් ඉන්කුබේටර් ගැන ගත්තොත් එහෙම මම ඉන්කුබේටර් තමයි ගන්නෙ. එවෝ ගන්න එච්චර ගන්න නෑ. අර එවෝ ගන්න දෙකක් ඕනම දේවල් ටිකක් තමයි ගත්තේ. වැඩිය ගන්නෙත් නෑ. ඒ වුණාට අපි ඉන්කුබේටර් ගන්නවනේ. ඒකයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. මට දැන් උනත් ගන්න පුළුවන්. වීඩියෝ එක ගේන්න නැතුව ස්පින් කරන්න නැතුව, මොකද කියනවා නම් ස්පින් කරන්න දෙයක් නෑ. ඒ වුණාට ඒක ස්පින් එකක් දීලා බලමු. මේකෙන් වාසනාවට ආවොත් එහෙම ආයේ ඒ ටෝකන් ටිකත් වටිනවනේ. ටෝකන් තියෙනවා මට. මේ තියෙන අපේ ඉවෙන්ට් එක. ඔයාලා දැන් නැත්තම් දැන්ම ගිහිල්ලා මේ බලන්න ගේම් එකේ තියෙනවා. මේ හය ෂොටි අර අරකින් අර අරකින් චුක් ගහලා කෑ ගහද්දි අම්බෝ අම්මෝ. ඒ පොඩ්ඩක් ඉඳපන් ඉතින්. මැසේජ්. හරි බං ඉතින් එල. දැන් ඉතින් අපි ස්පින් එකක් දෙන්න යන්නේ. අනේ සහු එකක් වරේ. අනේ මේ බල්ලා නම් එපා හොඳේ. Let's go. Nope. එකක්වත් ආවේ නෑ බොයිස්. එහෙනම් අපි ගන්නවා. බල්ලා ගන්න නෑ මචං. බල්ලා කැතයි බං. Try out කරන්න ඕන. නයිස්. Try out කරන්නත් දීලා තියෙනවා අපිට. අපි බලමු. අම්මට බල්ලා පිටේ ඉද්දි කොහොමද නේ? ඕ. ඒක ලොකු වැඩි බං අවුල කියන්නේ. ඈ මට බෑ. මට බෑ දෙයියෝ. මම ප්ලේන් අඩු වෙලා ඇති මේ මයික් එකේ කෑල්ලත් එක්ක බෑ යාළුවෝ. වදින්නේ නෑ. වදින්නේ නෑ බොයිස්. අනික අවුල් බෑ. ඇති. ඇති ඇති. ඒක ගන්න නෑ කවදාවත්. ඒක ආවම මම මේ මේකත් හොඳයි. ඒ වුණාට අර ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක ඒකයි මං ඒක ගත්තේ. ඒ මේ වගේම එකක් තියෙන නිසා ඒක ගන්න. රේන්ජ් එකත් හොඳයි හරිද? මේකත් ගොඩක් අය ගහනවා. මේකත් ගහනවා ඩැමේජ් ඩබල්. ඩැමේජ් ඩබල් නම් ඕනේ නෑ කවදාවත්. ඒකත් එහෙමනේ. එහෙම බැලුවොත් එහෙම මේක හොඳයි. ඉතින් රෙඩ් ෆයර් ඩබල් තමයි සුපිරියක්. මේකටත් වඩා මං හිතන්නේ රේන්ජ් එක මචං වටිනවා. ඒ වුණාට රෙඩ් ෆයර් එක වදිනවා වැඩි. අනිත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් මං එකතු කරනවානේ. ඒ නිසා ඒක ගන්න වෙනවා. හරි එහෙනම් රෙස්ට් ඉන් පීසස් ඒක ගත්තා. ගැම්මට. කොහොමන්නේ? අම්මට සිරි කොල්ලට සොරි. ඒක try out කරන්න දෙන්නේ නැද්ද? ඒක කපලා තියෙන්නේ ඔයාලා. ඔයාලා ඒක කපලා නේ තියෙන්නේ. කිරි වැඩ යකෝ. ඔව්වට හෙන ගහනවා. අඩ අඩ. අඩ අඩ. දැන් තමයි වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉවර නෑ තාමත්. දැන් අපි බලමු හය ෂොටි වදිනවද නැද්ද? ඇත්ත බලමු. ඇත්තම කියනවා ආයි මං කැමතියි කියලා ඉන්නේ නෑ. ඇත්තම කියනවා. ඉතින් බොයිස්, පොඩි අවුලක් ගියා. විනාඩි එක විතර. ඔන්න විදියට තමයි ඒක ලස්සනයි පට්ටම. දැන් වදිනවත් එක්ක පට්ට මිරිකන එක්ක නම් අරක් ගන්න. මොකද්ද ඩැමේජ් ඩබල් එක. ඒ වුණාට මේකත් මිරිකන්න පුළුවන් හොඳ. අඩෝ මේ මවුස් එක කෑල්ල. ඉන්න මං මවුස් එක අයින් කරලා. යෝ බොයිස් ඔයාලට මාව ඇහෙනවද දන්නේ නෑ. ඒ වුණාට කරන්න දෙයක් නෑ. මවුස් එක මයික් එක අයින් කරන්න නම් වදිනවා සුපිරියක්. පේනවනේ. මම ප්ලේන් නඩු එක තියෙන්නේ. නැත්තම් වදිනවා. ඈ පේනවනේ අත ළඟ නම් ලේසිය. අර ගහන්න ගිය එක නෙවෙයි යකෝ වැදුනේ. එහෙනම් බොයිස් ඉන්න මයික් එක දාන්න. බොයිස් ඉතින් අද මේ වීඩියෝ එක මේ විදියට ඉවර වෙනවා. ලයික් කරලා ෂෙයා කරලා උදව් දෙන්න. බෙල් අයිකන් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් ඕල් කරලා තියාගන්න මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. එතකොට අදට අපි යනවා. ගුඩ් බයි. එනකොල අපි ගියා..